අයිබෝවන් මම ගිය සැරේ කිව්වා අපි මේ අතරමැදියාව කියන චැනලය තුලින් ඉංග්‍රීසි ඉගැන්වීමේ විවිධ ක්‍රම ඉගෙන ගැනීමේ විවිධ ක්‍රම අත්හදා බලන්නයි යන්නේ කියලා. අද අපි පටන් ගන්න ඒ වගේ තව දෙයක්. මේ පන්හිඳ නැත්නම් ද ක්විල් කියන වැඩසටහනෙන් මම බලාපොරොත්තු වෙන්නේ සිංහල කෙටි කතාවක් ඉංග්‍රීසියට පරිවර්තනය කරලා ඒකේ එක ඡේදයක් සිංහලෙන් සහ එක ඡේදයක් ඉංග්‍රීසියෙන් කියවලා ඔබට ඉංග්‍රීසිය යම් තාක් දුරට සමීප කරන්න. දැන් ඉංග්‍රීසි ඉගැන්වීමේ ක්‍රම කියනකොට ගොඩක් විදි තිබ්බා. අපි දැන් කරන ක්‍රමයට වඩා ගොඩක් විවිධ ක්‍රම ඉස්සර තිබ්බා. එක දෙයක් තමයි ට්‍රාන්ස්ලේෂන් මෙතඩ් කියලා කිව්වේ. ඒ කියන්නේ ඒ කාලෙත් පරිවර්තනය තුලින් ඉංග්‍රීසි උගන්වන්න හැදුවා. ඒක එච්චර සාර්ථකයි කියලා මේ පිළිගත්තේ නැති හින්දා ඊට පස්සේ ඊට වඩා දියුණු වුණා. හැබැයි මට හිතුණා ලංකාවේ විශේෂයෙන්ම ඉංග්‍රීසියට අකමැත්තක් හරි බයක් හරි තියෙනවා නම් අපිට නැවත ඒ ගැන පොඩ්ඩක් හිත යොමු කරලා භාෂාවට කැමති නැත්තත් සාහිත්‍යයට ආදරයක් තියෙනවා නම් ඒ කතාව අහන්න ආස හින්දා ඒ සාහිත්‍යයට ඔබ කැමති හින්දා සමහර විට මේක අහගෙන ඉන්න පෙළඹෙයි. එතකොට ඔබ නොදැනුවත්වම ඔබට නුහුරු භාෂාවක් මේක ඇහුම්කන් දීමෙන් තව චුට්ටක් ලං වෙන්න පුළුවන් කියලා මට හිතුණා. මොකද ඒ ලංවීම ඒ භාෂාවට ලංවීම ඉතා අවශ්‍යයි ඔබ භාෂාවක් ඉගෙන ගන්නවා නම්. නැත්නම් ඔබට ඒක ඇහෙන්නෙම නැති තත්වයක ඉන්නවා නම් පොඩ්ඩක් අමාරු වෙන්න පුළුවන් ඒක තමන්ගේ දිවට හා නෙතට හුරු කරගන්න. එතකොට මේකේ තව දෙයක් සිදුවේයි ඔබ පරිවර්තනයට කැමති නම් පරිවර්තනය ගැනත් යම් දෙයක් ඔබට ඉගෙන ගන්නට හැකි වෙයි. උදාහරණයක් වශයෙන් දැන් මම යම් වාක්‍යයක් පරිවර්තනය කරනකොට ඒක වචනෙන් වචනයට පරිවර්තනය කරන එක අමාරුයි. හසා ගොඩක් විට එතකොට වැරදෙන්න පුළුවන්. මොකද අපි වචනයක් තව භාෂාවක වචනයට නෙමෙයි දාන්නේ. එක ලෝකෙකින් ඒ අර්ථය තව ලෝකයකට ගෙනියනවා. එතකොට පරිවර්තනය ඔයගේ විශාල ගැටලු තියෙන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් කිරි වැදුණු ගොයම වගේ එකක්. කොහොමද පරිවර්තනය කරන්නේ? මොකද ඉංග්‍රීසිය ආපු ලෝකේ ඒ සංකල්පයම නැහැ. ඒ කියන්නේ ඒ වචන වලින් එන හැඟීම ගෙනියන්න හරි අමාරුයි. ඔය වගේ අපි පරිවර්තනය පන්තියක් කරනවා නම් වෙන දේවල් තියෙනවා සාකච්ඡා කරන්න. හැබැයි මෙහෙදිත් ඔබට ඒ නුහුරුව සමහර විට දැනෙන්න පුළුවන්. ඒක දැනෙන එක හොඳ දෙයක්. මොකද භාෂාවක් කියන්නේ සංස්කෘතියක්, ලෝකයක්. ඒක එක ලෝකකින් තව ලෝකයකට ගෙනියනකොට තියෙන ප්‍රශ්න ගැනත් ඔබට පොඩ්ඩක් හිතන්න පුළුවන්. සහ සමහර මේ ලෝකේ දන්න අපි ඊටාම පැහැදිලි කියන දෙයක් ඒ ලෝකෙට පැහැදිලි නොවෙන්න පුළුවන්. මොකද දැන් මෙතන උදාහරණයක් වශයෙන් අම්මා සාලුවක් ඇන්දෙක අමුතු නෑ අපි නුවරඑළිය ළඟ හිටපු හින්දා. දැන් නුවරඑළියේ සීතල කාලගුණයක් තියෙනවා කියන එක විශේෂයෙන්ම ලංකාවේ මිනිහෙක්ට කියන්න ඕනේ නෑ. ලංකාවේ කෙනෙක්ට කියන්න ඕනේ නෑ. හැබැයි බටහිර කෙනෙක්ට සමහර විට ඒක අමතරව අපිට එකතු කරන්න වෙන්න පුළුවන්. මොකද නුවරඑළිය තියන්නේ කොහෙද කියලා ඕන් නොදැන ඉන්න පුළුවන්. එතකොට ඒ වගේ පොඩි එකතු කිරීමුත් මම කරලා තියෙනවා. එතකොට ඔබ සාහිත්‍යයට කැමති නම් ඔබ පරිවර්තනය කියන කාර්යයට කැමති නම් සහ භාෂාවක් ඉගෙන ගැනීමට කැමති නම් ඔබ සියලු දෙනාටම මේකෙන් යම් දෙයක් ගන්න පුළුවන් වෙයි. එතකොට අද අපි පටන් ගන්නෙ මේ වැඩසටහන සුනේත්‍රා රාජකරුණානායක කියන ඉතාම ප්‍රසිද්ධ සහ ඉතාම හොඳ ලේඛිකාවගේ කෙටි කතාවකින්. ඒ කෙටි කතාව මම ගත්තේ රතු කමිස සහ තවත් කතා කියන මේ පොතෙන්. මේක පරිවර්තනය කරන්න ඉඩ දුන්නට මම ඒ කතුවරියට සහ මේ සරසවි ප්‍රකාශකයන්ට ඉතා ස්තුතිවන්ත වෙනවා. මොකද මේ මම ඔවුන්ගේ දෙයක් තමයි මෙතන දාන්නේ පරිවර්තනය මගේ. එතකොට අපි බලමු මෙහෙම දෙයක් කිනොත් ඔබට අර ඉංග්‍රීසිය තව ටිකක් ජීවිතයට ලං කරගන්න පුළුවන්ද කියලා. අනිත් එක තමයි මේ අනිත් පැත්තත් හරි. ඔබේ සිංහල එච්චර හොඳ නැත්නම් ඔබට මේ ඉංග්‍රීසි එක අහන් ඉඳලා සිංහල එකත් අහන් ඉන්න පුළුවන්. මම හැබැයි ඉස්සෙල්ලා කියවන්නේ සිංහල කතාව. අපි මෙහෙම කරලා බලමු අපිට මේකෙන් හරි
යම් තාක් දුරට මේ ඉංග්‍රීසි ඔබගේ ලෝකයට ලං කරගන්න පුළුවන්ද කියලා. මම මේ පොතේ තෝරගත්තේ බෝනික්කාගේ මරණය කියන කෙටි කතාව. ගොඩක් විට ඔබට මං හිතන්නේ අහන්න ලැබෙන්නේ මම පෞද්ගලිකව කැමති කෙටි කතා සහ මම ඒකේ මේ ගොඩාක්ම දිග එකක් කියවන්න අමාරු හින්දා මේ වගේ වැඩසටහනක ඒව ගැනත් හිතලා තමයි මේ තේරීම කරේ. හරි අපි පටන් අරන් බලමු. බෝනික්කාගේ මරණය. අපේ අම්මා කේරළයේ මලයාලි පවුලකින් පැවත එන බව අපි දැනගෙන හිටියේ නැහැ. ඒක ටිකක් අදහන්න බැරි දෙයක් වගේ දැනෙන්න පුළුවන්. අම්මා ගෙදරට නම් දිග සායකුයි ටිකක් දිගට පහළට වැටෙන උඩ කෑල්ලකුයි අඳිනවා. ඒත් කවුරු හරි ආවොත් පපුව වැහෙන්න පාට සාලුවක් දාගෙන තමයි සාලෙට යන්නේ. ඒකත් අමුත්තක් හැටියට අපි දැක්කේ නෑ. මොකද අපේ ගම නුවර එළියට කිට්ටුයි. අනිත් එක අම්මා පාවිච්චි කළේ අප්පච්චි ඉන්දැද්දී ගෙනත් දීපු කාශ්මීර සාලු. The doll's death. That our mother was descended from a Malayali family from Kerala had not been something that we had known. You would find that a bit hard to believe. Inside the house, she wears a long skirt and a blouse that falls rather low upon her body. But if someone comes, she goes to the hall only after covering her torso with a colorful shawl. We did not find that strange. Our house was close to Nuwara Eliya anyway, which had a cold climate. In any case, those she used were the Kashmir shawls that my father had given her before he died. අම්මට හොඳට දෙමළ කතා කරන්න පුළුවන් වුණේ කොහොමද? අම්මගේ සිංහලවත් දෙමළ ගතියක් තියන්නේ ඇයි කියලා අපිට නිකමටවත් හිතුනේ නැහැ. දෙමළයි මලයාලි කියන්නේ භාෂා දෙකක් කියන එකත් අපට කල්පනා වුණේ නැහැ. බොහොම දැඩි බෞද්ධ අම්මලා පවා ලොකු කරදරයක් වුණාම හරි විශාල ප්‍රාර්ථනාවක් තියනකොට හරි කෝවිල් වලට යනවා. අපි අහලා දැකලා තිබුණානේ. ඒ හින්දා අපේ අම්මා හැම සිකුරාදාම කෝවිලට යන්නේ ඇයි කියන එකත් අපි නිකමටවත් හිතුවේ නෑ. අපි ආසයි කෝවිල් වලට ගිහින් මුරුතැන්පත් කඩල එහෙම කන්න. We didn't wonder in the slightest at how my mother could speak Tamil so well, or why her Sinhala also had a Tamil accent. It didn't even strike us that Tamil and Malayali were two different languages. This was because we had seen strongly Buddhist mothers also visit the Kovil when they faced some big problem or had a big wish to make. So we never wondered why my mother went to Kovil every Friday. We liked to go to Kovil and eat the sweet rice and gram and so on. My mother did not wear skirts and trousers when she went out, though my aunt did. When she emerged from the room wearing the sari in the Kandyan style with utmost neatness, my grandmother's eyes said, "Great," though she didn't speak the word. අම්මා පිටතට යනකොට අපේ නැන්දලා වගේ සායවල් දිග කලිසම් හැම ඇන්දේ නැහැ. බොහොම සීරුවට ඔසරිය ඇඳලා අම්මා කාමරෙන් පිටතට ආවහම අපේ අත්තම්මාත් හරි අගෙයි කියලා කටි නොකීවාට ඇස් දෙකෙන් කියනවා. අම්මාට වරින් වර ඉන්දියාවෙන් දුරකථන ඇමතුම් ලැබුණා. අපච්චිගේ පවුලේ කට්ටියත් එහෙම එක එක රටවල හිටිය නිසා ඒකෙත් විශේෂත්වයක් තිබුණේ නැහැ. අත්තම්මාට තේ අක්කර දහස් ගණනක් තිබිලා ඒවා ආණ්ඩුවට අරගෙන තියෙනවා. ඒ වුණාට අක්කර 50 ළමයින්ට ලියලා. අත්තම්මාටයි ආතාටයි අත්තම්මා ළඟම හිටිය මීමැස් මොරය හැදෙන මල්ලි කෙනෙකුටයි ලියලා යාන්තමට
අක්කර 400ක් බේරාගෙන තිබුණා. Amma sometimes got calls from India. Even that didn't seem beyond the ordinary, as my father also had relations scattered all over the world. Grandmother had had thousands of acres of tea, but they had been taken over by the government. However, they had managed to write off 50 acres to each of their children. They had written some to the name of my grandmother, grandfather, and an epileptic brother who was living with them, and had managed to save 400 acres of it. මං බාලයා නිසා අපි ජීවත් වුණේ අත්තම්මාගේ තේ වත්තේ ආදායමෙනුයි තව ඔය කුලියට දීලා තිබුණු කඩවලිනුයි වගේ වග මං දැනගෙන හිටියේ නැහැ. කෑම මේසෙවත් ඇඳුම් පැළඳුම්වලත් අඩුපාඩුවක් තිබුණෙත් නැහැනේ. Because I was the youngest, I didn't know that we had lived on the income that we got from my grandmother's tea estate and the money from the shops that were given out on rent. There was nothing lacking on the food table or the clothes we had for me to think about that. අම්මාට අම්මා කෙනෙක් නැත්තේ අම්මාත් බෙලි ගෙඩියකින් හරි නෙළුම් මලකින් හරි ඉපදුනාද කියලා අපේ අයියා පුංචි සන්දියේ ඇහුවය කියලා මං අහලා තිබුණා. I had heard of the story of my brother asking when he had been very young if my mother had been born of a lotus flower or a belly fruit, since she didn't seem to have a mother or a father. මගේ අප්පච්චි මං පුංචි කාලේ නැති වුණා. ඒ සොහන තිබුණ හරිය ආණ්ඩුවට අරගත්තානේ කියලා අම්මා නාන කාමරය පැත්තට ගියා. මාත් පුංචිකමට හොරෙන් ගිහින් බැලුවා. අම්මා මූණ හේදුවා. කණ්ණාඩිය දිහා බලාගෙන හිටියා. ආයෙමත් මූණ හේදුවා. Let's go and see your mother and father for New Year, I suggested to Amma. My father died when I was small. The land where the tomb was went to the state, said Amma, going towards the bathroom. Little as I was, I went in and peeped. Amma was washing her face. She looked in the mirror. Then she washed her face again. අපේ අප්පච්චි ගැන කතා කරත් අම්මට ඇඬෙනවනේ. ඒ වගේ වෙන්න ඇති. ඉතින් මං ආයෙමත් අම්මාගේ අම්මා ගැනවත් ඇහුවේ නෑ. එයත් සොහනක වෙන්න ඇති කියලා හිතුවා. Even if we speak about our father, tears come to her. So this must be like that. Therefore, I didn't even ask her about her mother after that. I thought she would also be in a tomb somewhere. අපි බෝඩිමට යනකොටත් අම්මා ඇඬුවා. අපි නිමාඩුවට ආවහමත් අම්මාට කඳුළු උනනවා. සජිතා කඳුළු උල්පත කියලයි අත්තම්මාත් කියන්නේ. She cried when we went to hostels. She cried when we came home for the holidays as well. My grandmother says Sajita is a fountain of tears. මගේ දරුවන්ට වඩා සජිතා මට විශ්වාසයි. මේ ගෙදරට පය තියාපු දවසේ ඉඳලා මගේ හිත රිදෙන දෙයක් කියලා කරලා නෑ. බලන්න සිංහල ඉගෙනගත්තු ඉක්මන. මාත් මුලදී ටිකක් තදට හිටියානේ කියලා අත්තම්මා නෑයෙකුට කියනවා ඇහිලා තිබුණා. I trust Sajita more than my own children. She has not said or done anything that might cause me pain from the day she set foot in this house. See how fast she learned Sinhala. I was also a bit strict at the beginning. I had heard my grandmother say to a relative once. අපි අත්තම්මා සැරයි කියලා හැමෝම කියන්නේ. නැන්දලා කියන්නේ කොච්චර වැඩකාරයෝ හිටියත් නැන්දලාට ගෙදර වැඩ කරන්න නියම වෙලා තිබුණාලු. මිරිස් සඹරන්න, පිටි කොටන්න, දොදොල් හැඳි ගන්න පවා බල කළා කියනවනේ. Everyone said that my grandmother was a strict woman.
My aunt said that no matter how many servants they had retained, the aunts had to do the work assigned to them. It is said that she had even got them to grind chili, pound flour, and stir the dodol sweetmeat pot. පුදුම වැඩේ කියන්නේ අපිට නම් එච්චරම තද නීති පැනෙව්වේ නැහැ. ඒ වුණාට අවුරුද්දට කැවිලි හදන්න නම් අනිවාර්යෙන්ම අපි සහභාගී විය යුතු වුණා. The amazing thing was she didn't put such rules to us. But we had to join in the making of sweetmeats for the new year. අපේ නැන්දගේ පුතා මහ චණ්ඩියා. අපි එයාට කිව්වේ චණ්ඩි අයියා කියලයි. මට වඩා අවුරුදු 2ක් වැඩිමල්. ඒ වුණත් අලි පැටියෙක් වගේ ලොකුයි. එයා ඉල්ලපු දෙයක් දුන්නේ නැත්නම් ඒක දෙනකල්ම අඬනවා. බඩු පෙරලනවා. My aunt's son was quite a thug, a chandiya. We called him Chandi Ayya. He was 2 years older than me, but he was as large as a baby elephant. If he didn't get what he wanted, he cried till he got it, toppled things over. ඔයගොල්ලන්ගේ මනෝවිද්‍යාව පැත්තකට දාලා ඔය දරුවා මට බාර දෙන්න. මං හදලා දෙන්නම් කියලා අත්තම්මා කියනවා මටත් ඇහිලා තිබ්බා. Even I had heard my grandmother say, "Put your psychological stuff away and give me that child. I will raise him properly and give him back to you." මටත් හොඳටම ඕනෙකම තිබුණා චන්දි අයියාට පාඩමක් උගන්වන්න. අවුරුද්දට ආ වෙලාවක එයාට ඕනේ වුණා මගේ කතා කරන බෝනික්කව. ඒ බෝනික්කාගේ බඩ ඔබලා මොකක් හරි කියලා ආයමත් බඩ එබුවාම අපි කියන එකම කියනවා. I also dearly wanted to teach Chandi Ayya a lesson. When he came for the new year, he wanted my talking doll. When you pressed the stomach of that doll and said something, and then pressed the stomach again, she repeated what we said. මම මේක ගෙනියනවා. කොල්ලෝ බය කරන්න හොඳ බඩුවක්. මේක හංගගෙන බඩෝබලා හොල්මනක් කතා කරනවා කියලා හොඳටම බය කරන්න ඕනේ. චන්ඩි අයියා මගේ බෝනික්කාව අරගෙන ගිහින් ඒගොල්ලන්ගේ කාර් එකට දැම්මා. I will take this. This is good to scare the boys. I can hide this and then press the stomach and frighten them by saying there is a ghost talking. Chandi Ayya took my doll and put it inside the car. මාත් පස්සෙන් ගිහින් කාර් එකේ දොරේ එල්ලුණා. මං පණුවා වගේ උනාට දොරේම එල්ලිලා හිටියා. I went behind him and hung onto the car door. Though I was as small as a worm, I kept clinging on without letting go. මලයාලි මන්තරකාරිගේ දුවනේ. අපේ මාමටයි අත්තම්මාටයි බන්ධන කරාට අපි බය නැහැ. Daughter of the Malayali spellbinder, aren't you? Though imprisoning spells, bandhana, have been cast on my uncle and grandmother, we are not scared of you. බන්ධන කියන්නේ මොනවාද කියලා මන් දැනගෙන හිටියෙත් නෑ. ඒ වුණාට මොකක් හරි නරක දෙයක් වෙන්න ඇති කියලා හිතුණා. පුංචිකමට මටත් හිතුණා එයාටත් ඒ නරක වචනෙන්ම නමක් හදන්න. ඒ දවස්වල මන් ලියන්න ඉගෙනගෙන තිබුණු ලොකු වචනයක් තමයි බන්ධනාගාරය. අපි ඒ වචනේ ඉගෙනගත්තු දවසේ ඉඳන් ඒක පාවිච්චි කරමින් විහිළුවට එකිනෙකාට තර්ජනය කළා. I didn't even know what imprisoning spells were. But I had a feeling that it was something bad. Because I was small, I also wanted to return the same kind of name-calling insult. Those days, a big word that I had learned to write was the Sinhala word for prison, Bandhanagaraya. From the day we had learnt it, we had used it as a joke to threaten everyone. අපිත් ඔය චණ්ඩියාට බය නැහැ. මං පොලිසියට කියලා ඔය චණ්ඩියාව බන්ධනාගාරයට බන්ධනය කරනවා.
We are not scared of thugs like you either. I will tell the police and imprison spell you to the prison as well. Make you have a bandhanaya to the bandhanagaraya. I had thought that the word bandhanagaraya was part of bandhanagaraya when it actually meant a particular spell to make someone attracted and bound to you. රණ්ඩුව මං බන්ධනාගාරයත් බන්ධනය කියන වචනයම කෑල්ලක් කියලයි මට හිතුනේ. මං ඔය කෝටු කිතයියාවයි බතල අම්මාවයි දෙන්නම පොලිසියට අල්ලලා දීලා පුදු කුඩුප්පු ඉරුප්පුවට යවනවා. I will make the police catch the skinny daughter and the fat mother and get them sent to Pudu Kudu Iruppu. That was an area in the north of Sri Lanka where the Tamils were. රණ්ඩුව සැරට යන්න පටන් ගත්තු හින්දා අපි පිටිපස්ස හැරිලා බැලුවේ නැහැ. ඒත් ඉස්තෝප්පුවේ හිටිය කට්ටිය පුටුවෙන් නැගිටලා එතනට දුවගෙන එයි කියලා මට නම් හිතුනේම නැහැ. Because the fight was progressing right royally, neither of us turned back. But I had never imagined that everyone who had been seated in the porch would come running up to us. නැන්දා දුවගෙන ඇවිත් චන්ඩි අයියාව කාර් එකට දාගත්තා. මාමා ඇවිත් කාර් එක විනාඩියට පණ ගැන්නුවා. නැන්දා චන්ඩිගේ අතේ තිබුණු මගේ බෝනික්කා කාර් එකෙන් පිටතට දැම්මා. බිම වැටිලා අසරණ වෙලා හිටිය බෝනික්කා අතට ගන්න දුවන්නේ නැතුව මං ගල් වෙලා හිටියා. My aunt dashed into the midst of the fight and bundled Chandi Ayya into the car. In a minute, my uncle got the car started. My aunt took the doll that had been in Chandi Ayya's hands and dropped it out of the window. I stayed turned to stone, without running to pick up my helpless doll fallen on the earth. අනිත් නැන්දලා මාමලා බාප්පලා පුංචිලා කතා නැතුව අහපව් ඉස්තෝප්පුවට ගිහින් පුටුවල තැන්පත් වුණා. කවුරුත් කතා කරේ නැහැ. The rest of the uncles and aunts went back to the porch and sat down again without saying a word. No one spoke. Young පුතේ ගෙට. ඔය චන්ඩි බබා කියන ඒවා කවුද ගණන් ගන්නේ? අත්තම්මා මගේ උරහිසි නල්ලලා ඇඟට හේතු කරගෙන ගෙට එක්කන් ගියා. Let's go in, child. Who cares what that Chandi Baba says? Grandmother said, taking me by the shoulder and leaning me against herself as she led me in. මං අපේ කාමරයට යනකොට අයියයි අක්කයි අම්මයි තුන් දෙනාම මහ ඇඳේ පේලියට වාඩි වෙලා ගල් වෙලා ඉන්නවා. When I went into our room, my mother, elder brother and elder sister were all seated in one row on the big bed, unmoving. මං වරද්දක් කරේ නෑ. එයයි රණ්ඩුවට ආවේ කියලා කියා ගන්න ඕනේ වුණත් වචන උගුරේ හිර වුණා. I wanted to tell them that I had done no wrong, that it was he who had started the fight. But the words got caught in my throat. අවුරුදු දවස හින්දා අම්මා ඔසරියක් ඇඳගෙන හිටියේ. මං මන්තරකාරියෝ ගැන කතන්දර කියවලා තිබුණා. ඒ කතන්දර පොත්වල මන්තරකාරියෝ එංගලන්තේ හිටිය අය වෙන්නේ නැතිනේ. එහෙනම් මලයාලි මන්තරකාරියෝ ඉන්නවා ඇත්තේ කොහෙද? ඒ ප්‍රශ්නෙත් අහන්න බැරි තරම් පුදුම නිශ්ශබ්දතාවයකින් අපේ කාමරේ පිරුලා තිබුණා. Because it was April New Year Day, Amma was in a Kandyan sari. I had read stories of magicians. The spellmasters in those stories would be those in England, right? Then, where would the Malayali magicians be? Our room was filled with such a silence that it was impossible to ask that question. කඳුළු වැగిරෙන එක නවත්තන්න
නවත්ත ගත්ත අම්මා තදින් ඇසිපිය ගැහුවා. අයියා අම්මාගේ අතට රතු තුවායක් දුන්නා. Amma was blinking very hard to stop the tears from falling down. My elder brother gave a red towel to my mother's hand. මං ජනේලෙන් පිටත බැලුවා. චන්ඩිලාගේ කාර් එකේ ටයර් පාට සුදු වැලි උඩින් පුංචි පාරක් කපලා වගේ පෙනුණා. බෝනික්කා හදිසි අනතුරකින් පාරේ වැටිලා මැරිලා වගේ හිටියා. මැරිලා වගේ නොවේ. මැරිලාම තමයි කියලා හිතෙන්න ගත්තා. මාත් ආපහු ගිහින් අම්මාගේ උකුලේ මූණ ඔබා ගත්තා. I looked out of the window. The tire marks of Chandi and all's car could be seen, as if a small road was made on the white sand. The doll looked as if it had met with an accident and died on the road. Not as if, really dead, I thought. I also went back to Amma and hid my face on her lap. ඒකයි කතාව. ඔබට ඒක අහගෙන ඉන්න පුළුවන් වුණා නම් භාෂා දෙකෙන්ම තේරුමත් ගත්තනම් ඉංග්‍රීසි භාෂාවෙන් යම් දෙයක් ඔබේ දැනුමට එකතු වෙන්න ඇති. මේක විශේෂයෙන්ම පරිවර්තනය කරන්න අපහසු කතාවක්. මොකද කතාවේ සාරය තිබ්බේ සිංහල වචනයක. බන්ධන සහ බන්ධනාගාරය. දැන් එහෙම එකක් වුණාම ඒක විස්තර කරේ නැත්නම් බන්ධනය කියන්නේ මොකද්ද? මොකද ඒකත් මේ අපේ රටේ පැත්තට අපේ ආසියාදික පැත්තට තේරෙන දෙයක්. ඒකට වෙන අර්ථයක් ඇති බටහිර පැතිවල ඒකත් පොඩ්ඩක් විස්තර කරන්න ඕනේ. මොකද නැත්නම් ඒ කතාවේ තේරුම ඇත්තෙම නැහැ. ඉතින් මම අවශ්‍ය හිතලාම ගත්තා අමාරු පරිවර්තනයක්. මොකද බන්ධනාගාරය බන්ධනය කියන දෙකම දැන් අපේ කතාවේ සිංහල කතාවේ නොතිබ්බට මම ඉංග්‍රීසියෙන් ඒක පරිවර්තනය කරනකොට මම ඒකේ පොඩි විස්තරයකුත් දැම්මා. ඔබ නැවත බලන්න ඒවා කරලා තියෙන විදි ඊට වඩා හොඳ පරිවර්තන අනිවාර්යයෙන්ම තියෙන්න පුළුවන්. මම කරපු එක ගැන පොඩි විස්තරයක් කරේ. ඔබ මේ කතාව අහලා යම් දෙයක් ඉගෙන ගන්න පුළුවන් වුණා නම් එතකොට මගේ මේ ව්‍යායාමය සාර්ථකයි කියලා මම හිතනවා. මේ වැඩසටහන පංහිඳ කියන වැඩසටහන මාසෙකට සැරයක් එන එකක්. මම එන මාසේ නැවත ඔබව හමු වෙන්නම් තව කෙටි කතාවක්, තව ලේඛකයෙකුගේ කෙටි කතාවක් එක්ක. බොහොම ස්තුතියි.